අයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ආදරණීය දුවල පුතාලටත් දෑබර දෙමාපියන්ට. ඔන්න ඉතින් අදත් ලස්සන චිත්‍රයක් අඳින්න කියලා දෙන්න තමයි මේ හදන්නේ. ඉතින් පොතේ ඔයගොල්ලෝ දන්නවා අපිට හැමදාම අකුරු ලියන්න, චිත්‍ර අඳින්න, මේ හැම දෙයකදීම ගොඩාක් උදව් වෙන යාළුවෙක් ඉන්නවා. කවුද? අපේ පැන්සල් යාළුවා නේද? ඔන්න පැන්සල් යාළුවෙක්ව ලස්සනට අපි අඳින්න තමයි මේ යන්නේ. හොඳයි. ටීචර්ත් එක්කම ටීචර් අඳින විදිහටම බලලා ඔයගොල්ලොත් අඳින්න. ඉන්නේ අපේ පැන්සල් යාළුවා. පැන්සල් යාළුවාගේ මෙන්න මෙහෙම උඩ මකන යාළුවෙකුත් ඉන්නවා නේද? ඔන්න යාවත් දැම්ම. පැන්සල් යාළුවා ඉන්නේ හරිම සතුටින් hina වෙලා. ඇයි යාගෙන් ලස්සනට අකුරු ලියන නිසා. එකද? යා සතුටින් hina වෙලා ඉන්නවලු. එකද ටීචර් ඇඳ විදිය? හරි. අපි පාඩ කරමු බලන්න මේ පැන්සල් යාළුවව හරිම ලස්සනට හරිම හිමින් පිට යවන්න නැතුව. ලස්සන පැන්සල් යාළුවා. ඉන්න පැන්සල් යාළුවගේ මූණ පාට. ඊට පස්සේ මෙන්න මේ ටික මම මේ පාටේ පාට. මැද කොටස් ටිකත් මම මෙන්න මේ ටික බ්‍රවුන් කලර් එකෙන් ගන්නවා. සිල් යාළුවා තියෙන සර් එකම මේ පාටින් පාට. දැන් පුතේ කොහොම ඉවර වුණාට පස්සේ ආපහු අපි මේ ඔගේම අවුට්ලයින්ස් ඇඳ ගන්න ඕනේ. අපි ඇඳපු පැන්සල් යාළුවාගේ අවුට්ලයින්ස් ටික ඔන්න ඔහොම ඇඳගන්න. ලස්සනයිද? ඔන්න අපේ ලස්සන පැන්සල් යාළුවා. ඔයගොල්ලොත් මේ වගේම ලස්සන පැන්සල් යාළුවෙක් ඇඳලා ටීචර්ට බලන්න එවන්න ඕනේ. හොඳයි. එහෙනම් අපි තවත් මේ වගේම ලස්සන චිත්‍රයකින් නැවත හමු වෙමු.
දවසක්.